උතුරේ විශාලතම වෛද්‍ය පුනරුත්ථාපන චිකිත්සාව සහ මානසික සෞඛ්‍ය සංවර්ධන මධ්‍යස්ථානයේ ඉදිකර ඇත්තේ මාන්කුලම් මූලික රෝහලයි. නෙදර්ලන්ත රජය සහයෝගය ඇතිව රුපියල් මිලියන 4500ක් ඒ සඳහා වැය කර තිබෙනවා. මානසික වෛද්‍ය පුනරුත්ථාපන ඒකකයක්, ශල්‍යාගාරයක්, රසායනාගාරයක්, විකිරණ ඒකකයක්, බාහිර රෝගී අංශයක් සහ දැඩි සත්කාර ඒකකයකින් මෙය සමන්විත වනවා. එය විවෘත කළ ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා නෙදර්ලන්ත තානාපතිනි බොනි හෝබැක් මහත්මිය වෙත සමරු තිළිණයක්ද පිළිගැන්වුවා. 2017 වසරේදී අග්‍රාමාත්‍යවරයා ලෙස ආරම්භ කළ මෙම ව්‍යාපෘතිය ජනාධිපතිවරයා ලෙස ජන අයිතියට පත් කර දීමට හැකිවීම ගැනද සතුටු වන බව ජනාධිපතිවරයා මෙහිදී සඳහන් කළා. යුද්ධෙන් පස්සේ උතුරේ විනාශ වුණ ඒ සේවාවන් යළි නග සිටුවන්ට එවකට ආණ්ඩුව පියවර ගත්තා. යාපන විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨය ආරම්භ කිරීමත් ඒ සඳහා වුවමනා ගොඩනැගිල්ලක් සඳහා ඒ මුදලුත් මං වෙන් කරලා දුන්නා. මම බලාපොරොත්තු වුණේ නෑ මේවා විවෘත කරන්න මට ලැබෙයි කියලා. ඒක දෛවයේ කොටස. ජනාධිපතිකම බාරගත්තයන් පස්සේ චාල්ස් මැතිනිය ආණ්ඩුකාර ධුරය අරගත්තයන් පසුව මේ වැඩ කටයුතු ශීඝ්‍රයෙන් අවසන් කරන්න උවමනයි කියලා මට දැනුම් දුන්නා. ඒ වගේම ක්‍රියා කරන්නට කියලා මන් නියෝග දුන්නා. දැන් නවීන රෝහල් උතුරු ප්‍රදේශයේ තිබෙන පේදෘතුඩු එක මං මාර්තු මාසේ විවෘත කරා. ඊළඟ පියවර හැටියට තියෙන්නේ යාපනයේ රෝහල ජාතික රෝහලක් බවට පත් කරන්න. තව පියවර දෙකක් තියෙනවා අන්නාරම රෝහල දියුණු කරන්නටත්, වවුනියාවේ රෝහල ශීක්ෂණ රෝහලක් බවට පත් කරන්න, වවුනියා විශ්වවිද්‍යාලයට වෛද්‍ය විද්‍යා පීඨයක් ලබා දෙන්න පුළුවන්. මේ රෝහල් හතරේ විශේෂයෙන්ම තියෙන උපකරණ ලංකාවේ බොහෝ රෝහල්වල නැහැ. ඒ නිසා අපිට අලුතෙන් හිතන්න ඕන රෝහල් පරිපාලනය ගැන. අපි රෝහලේ තියෙන සම්පත් උපරිම ප්‍රයෝජනෙන් ලබා ගන්න ඕනේ. ඒක සිදු වෙන්නේ නැහැ. ඒ වගේම රෝහල් කළමනාකාරත්වය ගැන අපිට හිතන්න තියෙනවා. කියුබාව අපි වගේ රටක් ඒත් ඒ මුදලින් අපිට වඩා ප්‍රයෝජන ලබා ගන්න. ඉතින් මම යෝජනා කරන්න යන්නේ WHO සංවිධානයේ ආධාර අරගෙන ADB සංවිධානයේ විශේෂඥ දැනුම අරගෙන මේ වැනි උපකරණ ලබා ගැනීමටත් අපේ අවධානය යොමු කරන්න තියෙනවා. අපි අනාගතයේදී ආ බල්ලා සෞඛ්‍ය සේවය සකස් කරගමු. මැති ඇමතිවරුන් කිහිප දෙනෙකුම මෙහිදී අදහස් පළ කළා. යුද්ධයෙන් පීඩා විඳි ජනතාව වෙනුවෙන් මෙවැනි පහසුකම් සලසා දෙමින් සිදුකරන සේවා වෙනුවෙන් නෙදර්ලන්ත රජයටත් ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාටත් අපේ ස්තුතිය පිරිනමනවා. අභියෝගවලින් රට මුදා ගැනීම සඳහා ජනාධිපතිතුමා නොබියව ඉදිරිපත් වුණා. එදා මේ රට පත්ව තිබූ තත්ත්වයේ ජනතාවට අමතක වී නැතැයි මා විශ්වාස කරනවා. යුද්ධයෙන් පීඩා මිදි ජනතාව වෙනුවෙන් මෙවැනි පහසුකම් සලසා දෙමින් සිදුකරන සේවාව වෙනුවෙන් නෙදර්ලන්ත රජයටත් ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතාටත් අපගේ ස්තුතිය පිරිනමනවා. අභියෝගවලින් රට මුදා ගැනීම සඳහා ජනාධිපතිතුමා නොබියව ඉදිරිපත් වුණා. එදා මේ රට පත්ව තිබූ තත්ත්වය ජනතාවට අමතක වී නැතැයි මා විශ්වාස කරනවා. උතුරු පළාතටත් වන්නි දිස්ත්‍රික්කයටත් විශාල සම්පතක් වූ මේ මධ්‍යස්ථානයේ ස්ථාපිත කිරීම ගැන ජනපති ඇතුළු සියලු දෙනාට ස්තුතිවන්ත වෙනවා. දින තුනක් පුරා උතුරේ සංචාරය කරමින් ජනතාව මුහුණ දෙන ගැටලු සියසින් දැකගනිමින් ඒවාට විසඳුම් ලබා දීමට කටයුතු කිරීම ගැන ජනාධිපතිතුමාට ස්තුතිය පළ කරනවා. මෙම සෞඛ්‍ය ව්‍යාපෘතිය සැබෑවක් වූයේ ජනාධිපතිතුමාගේ උනන්දුව, කැපවීම හා ධෛර්යවත් බව නිසයි. මෙම ව්‍යාපෘතිය තුළින් ජනාධිපතිතුමා සෞඛ්‍ය ක්ෂේත්‍රයේ පෙරළියක් සිදු කර තිබෙනවා.